ඉතින් යාළුවනේ අදත් වෙනද වගේම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා SR රෝකී YouTube channel එකට. ඔයාලා තාමත් මම subscribe කරලා නැත්නම් මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා දැම්ම මාව subscribe කරන්න. ඉතින් යාළුවනේ මම වෙනද වගේම අදත් හොඳ අලුත් වීඩියෝ එකක් තමයි ගෙනාවේ. අද මං ගෙනාවේ ඔයාලා හැම කෙනෙක්ම වගේ අනිවාර්යයෙන්ම ගේම් ප්ලේ කරනවා. ගේම් ප්ලේ කරද්දී ඔයාලට හිතෙනවා මේක ගහන්න එපා වෙනවා. මේකේ ගොඩක් සල්ලි නෑ. සල්ලි නැති වුණාම මට මේක ගහන්න එපා වෙනවා. එහෙම කියලා ගේම් එක කපලා දානවා. මම කියලා දෙන්නේ මේ අද ගේම් එකක් හැක් කරලා ගන්න විදිය. ඒ කියන්නේ සල්ලි මැනික් ඇති තරම්ම හම්බ වෙනවා. මේකේ ක්‍රම දෙකක් තියෙනවා. මම වැඩි විස්තර වීඩියෝ එකේ ඇතුළට ගිහින් කතා කරන්න. ඔයාලා මේ වීඩියෝ එකේ කොයිම තැනක්වත් ස්කිප් කරන්න එපා. ඔයාලට වැදගත් වෙන දේවල් තමයි මේකේ තියෙන්නේ. එහෙනම් යාළුවනේ අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් යාළුවනේ ඔයාලකටම කරන්න ඕනේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන Play Store app එකට යන එක. දැන් මම මේ විදිහට යනවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ ඔයාලා කැමතිම හැක් කරන්න ඕනේ ගේම් එක හොයාගන්න. මම ඕගොල්ලෝ සර්ච් කරලා බැලුවට හෙව්වත් කමන්නේ. දැන් මම සර්ච් කරන්න නැතුව නිකන් හොයලා බලනවා. දැන් මෙතන මේ තියෙන ගේම් එක මම තෝරගන්නවා. මම මේක හැක් කරන්න ඕනේ. දැන් මම ඒක බලනවා. ඒකේ නම හොඳට මතක තියාගන්න ඕනේ. මතක තියාගන්න බැහැ නම් ලියාගෙන හරි කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ Google Go කියන app එකට යන්න. ඔයාලා ෆෝන් එකේ තියෙන Google Go කියන එකට. දැන් මම මේ විදිහට යනවා. ඊට පස්සේ ඒකේ ගිහින් ඒකේ search bar එකේ අර game එකේ නම ගහන්න ඕනේ. ඒ game එකේ නම Angry of Stick 5 කියන එක. දැන් මම මේ විදිහට ඒක search කරගන්නවා. ඒකේ අකුරු හරියටම ගහන්න ඕනේ හින්දා මම මේක බල කරනවා. ඔයාලා ලියාගෙන හරි කොහොම හරි කරන්න. ඒකේ අකුරු හරියටම ඕනේ. ඒකේ ඒ නම ගැව්වට පස්සේ ඊට පස්සේ ගහන්න ඕනේ mod apk කියලා. ඊට පස්සේ හැක් කර හැකි. නැත්නම් ඔයාලට ගහන්න පුළුවන් android1.com කියලා. මේ දෙකෙන් හැක් කර හැකි යාළුවනේ. දැන් මේකේ මම ගහන්නේ mod apk කියලා. ඔයාලා android1.com කියලා ගැහුවත් අවුලක් නැහැ. ඒකෙනුත් හැක් වෙනවා. දැන් මම මෙහෙම ගහනවා mod apk කියලා. ඔයාලත් ගහන්න. එහෙනම් මම මේක සර්ච් කරලා ඉවරයි. දැන් ඔයාලට පේනවා මෙතනින් ඇවිල්ලා තියෙනවා ලින්ක් දෙක තුනක් තියෙනවා. ඒකේ මැද තියෙන ඔය දෙවෙනි ලින්ක් එක තමයි ඕනේ. ඒකෙන් තමයි වැඩියෙන්ම හැක් වෙන්නේ. අනිත් ඒවා එච්චර ෂුවරයක් නැහැ. ඒකින්ද ඔයාලා ඒක ක්ලික් කරන්න. මම ඒ විදිහට දැන් මේ විදිහට ඒක ක්ලික් කරනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ ස්ක්‍රීන් එකක් එනවා. දැන් ඔයාලට පේනවා මේ ගේම් එකේ ලෝගෝ එක තියෙනවා මෙතන වැටිලා. ඒකේ ඩීටේල්ස් ටිකකුත් තියෙනවා. පල්ලෙහාට ගියාම තියෙනවා ඔයාලට මේ වගේ කොළ පාට කොටුවක් ඩවුන්ලෝඩ් එහෙම කියලා. ඒක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ ලෝගෝ එකත් එක්ක මෙහෙම එනවා ස්ක්‍රීන් එක. ඒකේ තප්පර 6ක් අංක වැටෙනවා. ඒ අංක වැටෙනකන් ඉන්න. ඒ වැටුණාට පස්සේ ඒ තත්පර 6 ඉවර වුණාට පස්සේ මෙතන ඩවුන්ලෝඩ් කියලා ඒකේ මේ එන ඩේටා ගන්න එනවා. ඔයාලා ඒක ක්ලික් කරන්න. දැන් මේක ක්ලික් කරාට පස්සේ මේ වගේ මැසේජ් එකක් එනවා. ඒකේ කියන්නේ මේක ඩවුන්ලෝඩ් කරොත් ඔයාගේ මේ දත්ත මැකෙන්න ඉඩ තියෙනවා ෆෝන් එකේ තියෙන ඒවා ගැන දැනුවත් වෙලා ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරන්න කියලා තමයි කියන්නේ. බය වෙන්න එපා. ඒකෙන් ඔයාගේ ෆෝන් එකේ මොකුත් වෙන්නේ නැහැ. පොඩි දෙයක් තමයි වෙන්නේ. දැන් මම ඒක ඩවුන්ලෝඩ් කරනවා. ඊට පස්සේ උඩින් මැසේජ් එනවා. මම දැන් ඒකට යනවා. දැන් ඔයාලට පේනවා ඒක ඩවුන්ලෝඩ් වෙනවා. ඩවුන්ලෝඩ් වෙන අතරේ මම කියලා දෙන්නම් මේ ගේම් හැක් වෙන විදි දෙකක් තියෙනවා. එකක් හැක් කරපු ගමන්ම ඇතිතරම් සල්ලි මැනික් තියෙනවා. අනිත් ක්‍රමේදී සල්ලි ඒ කියන්නේ හැක් කරාට පස්සේ ඒක ගේම් එකට ගිය ගමන් ඒ සල්ලි වැටෙන්නේ නැහැ. ඔයාලා ගේම් එක ප්ලේ කරලා සල්ලි ටිකක් අරගෙන දැන් ඕගොල්ලෝ පාවිච්චි කරන්න ඕනේ සල්ලි මොන හරි ගන්න. එතකොට ටික ටික ඒ ගාණ වැඩි වෙනවා. එතකොට තමයි එහෙම වෙන්නේ. දැන් ඔයාලට මම දැන් මේක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. දැන් මේක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. මම දැන් ඒක උඩ ටච් කරනවා. ඔයාලත් ඔයාලගේ ෆෝන් එකේ උඩ ටච් කරන්න. ටච් කරාට පස්සේ මේ වගේ දැනකට එනවා. ඔයාලා දෙන්න උතන කැන්සල් ඉන්ස්ටෝල් කියලා තියෙනවා. ඒකෙන් ඉන්ස්ටෝල් තමයි දෙන්න ඕනේ. මම මේ විදිහට දෙනවා. ඊට පස්සේ මෙහෙම පිරෙනවා.
ඒක උපරිම විනාඩි තත්පර 10ක් 12ක් වගේ තමයි ඒක පිරෙන්නේ. ඔයාලා වැඩි වෙලා ඉන්න ඕනේ නැහැ. දැන් මම එහෙම තව චුට්ට වෙලාවකින් ඒක හරියනවා. දැන් හරි. දැන් ඒක done මේ ඕපන් කියලා තියෙනවා. ඒකෙන් මම දෙන්නේ done. මට කෙලින්ම යන්න ඕනේ නැති හින්දා ඒකට. ඊට පස්සේ home එකට යනවා ඒක. දැන් ඒක මෙතන තියෙනවා. මම දැන් ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරාට පස්සේ මේ වගේ තමයි ඉන්නේ. දැන් මැසේජ් එකක් ආවා. මේක android1.com කියලා. ඒ කියන්නේ හැක් වෙලා කියලා. මේ වගේ ඇඩ් පෙන්නන්න පුළුවන් ඔයාලට. ඔයාලා ඒක ඒව අයින් කරගන්න. දැන් ඔයාලට පේනවා මෙතන මේ ලෝගෝ එක ඇටච් වෙනවා. ඒ ගේම් එකේ ලස්සන ලෝගෝ එකක් තියෙනවා. දැන් මම ස්ටාර්ට් කරන්න. දැන් ඔයාලට බලන්න මේ උඩ තිබ්බා මේ ඇතිතරම් සල්ලි මේ බලන්න සල්ලි මැනික් ඇතිතරම්ම තියෙනවා. මේකත් එක්කම මම කියලා දෙන්නම් තව අර ඒක මම අර කියලා හැක් වුණත් අර සල්ලි පෙන්නන්නේ නැහැ කියලා මං කිව්වේ. දැන් මං කියලා දෙන්නම්. යා Google Go එකට යන්න. ගිහින් සර්ච් කරලා මේ ඔයාලට කැමති ගේම් එකක් ගහගන්න. ඕනම ගේම් එකක්. දැන් එහෙම එනවා. දැන් ඔයාලා උතන තියෙනවා මේ බලන්න. තියෙනවා හැන ලින්ක් ගොඩක්. ඒවා ඔක්කොගෙම ඩවුන්ලෝඩ් කරගත්ත හැකි. ඒ කියන්නේ මම කලින් කියලා දුන්න විදිහටම ඩවුන්ලෝඩ් කරගත්ත හැකි ඕන එක. දැන් මම ඒ වගේ එකක් මගේ ඩවුන්ලෝඩ් කරන් තියෙනවා කලින්. ඔයාලත් එහෙම වුණොත් විතරක් ඩවුන්ලෝඩ් කරගන්න. මම දැන් මගේ හෝම් එකේ තියෙනවා. ඒ කියන්නේ ඒක ඩවුන්ලෝඩ් කරන් තියෙනවා. මේ හෝම් එකේ ඩවුන්ලෝඩ් කරන් තිබ්බට මම ඔයාලට පෙන්නන්න. මම දැන් මේක තමයි ඩවුන්ලෝඩ් කරන් තිබ්බේ. මේ දැන් මේක පෙන්නන්න. ඒකේ ඩීටේල්ස් ඔහොම තියෙනවා. මම දෙවෙනි ක්‍රමේ හැක් කරද්දී ඔන්න ඔහොම තමයි එන්නේ. ඒකේ තියෙන්නේ මේ කොළ පාට එකක් නෙමෙයි මේ වගේ. ඒකෙදි ඔය මේ සුදු පාට කොටුවක් මැද තමයි ඔය අකුරු ටික තියෙන්නේ. ඒ කියන්නේ ඩවුන්ලෝඩ් කරන්න එන්නේ ඒකයි ක්ලික් කරන්න ඕනේ ඔයාලා. දැන් මම ඔය විදිහට ඔහොම කියලා දෙන්නම් දිගටම. මම ඒක කලින්ම ඩවුන්ලෝඩ් කරන් තියාගෙන ඉන්නේ. ඔයාලට පෙන්නන්න විතරක් මම කරලා පෙන්නන්න. ඒකේ තරක වගේම ලෝගෝ එක පෙන්නලා මේ තප්පර 6ක් විතර ඉන්න වෙනවා. මේ විදිහට ඇඩ් පෙන්නන ඔයාලා ගණන් ගන්න එපා. දැන් ඒකෙත් ඔහොම ඩවුන්ලෝඩ් කියලා තියෙනවා. ඒක ක්ලික් කරන්න ඔයාලා. මම පෙන්නන්න විතරක් එහෙම ක්ලික් කරලා පෙන්නන්න. ඊට පස්සේ ඔහොමයි එන්නේ ඩවුන්ලෝඩ් කරන්න. ඔයාලට පේනවා ඔතන ඔය ඩවුන්ලෝඩ් කියලායි තව එකක් උත් තියෙනවා. ඔයාලා ඒකෙන් දෙන්න ඕන ඩවුන්ලෝඩ් කියන එක. ඩවුන්ලෝඩ් කියන එක දුන්නාට පස්සේ ඔයාලට මෙහෙම මැසේජ් එක එනවා. කලින් එකේ වගේම දත්ත ටිකක් කැපෙන්න ඉඩ තියෙනවා. එහෙම කියලා එනවා මැසේජ් එක. ඒක ගැන හිතලා ඔයාලා හොඳට බලලා තමයි ඔය ඩවුන්ලෝඩ් කියන එක දෙන්න ඕන. මම එහෙමම ඩවුන්ලෝඩ් කියන එක දෙන්න ඔයාලට පෙන්නන්න ඕන හින්දා ඊට පස්සේ ඩවුන්ලෝඩ් කියන එක දෙන්නේ නැහැ මම. ඔයාලට පේනවා මගේ හෝම් එකේ තියෙන ඔය ගේම් එක මම පෙන්නන්නම් දැන්. දැන් මේ ගේම් එක තමයි මේ මම ඩවුන්ලෝඩ් කරන් කලින් තියාගත්ත හින්දා ඔයගලන්ට ඒක ඩවුන්ලෝඩ් කරන්න නැතුව පෙන්නුවේ. මම කියලා දුන්නේ ඩවුන්ලෝඩ් කරන විදිය. දැන් අපි ගේම් එකට ගිහින් බලමු. ඒක ඒ කියන්නේ සල්ලි තියෙන විදිය. සල්ලි මැනික් එහෙම. දැන් මේ විදිහට තමයි ගේම් එක ඕපන් වෙන්නේ. අපි සල්ලි තියෙන තැනට යමු. දැන් ඔයාලට මේ උඩින්ම පේනවා සල්ලි තියෙන ගාන. මම මේකේ ටිකක් ඒ කියන්නේ මම මේක ප්ලේ කරලා ගත්ත නිකන් ප්ලේ කරලා ගත්ත සල්ලි ටික. ඔයාලට පෙන්නන්නම් ඒක මම සල්ලි ටික වියදම් කරාට පස්සේ මොකද වෙන්නේ කියලා. දැන් බලන්න. ඔයාලට පේනවනේ උඩින් තියෙන්නේ මේ සල්ලි තියෙන්නේ 833යි. දැන් මම ඒක වියදම් කරලා පෙන්නන්නම් ඔයාලට. දැන් ඔයාලට පේනවා මෙතන මේ ගේ හදන්න එහෙම තියෙනවා. දැන් මම දුන්නා එකක්. දැන් බලන්න සල්ලි ගාන ටිකක් බලන්න. දැන් ඔයාලට පේනවනේ 1000 ගානක් තියෙනවා. ඒ වියදම් කරපු ගාන වැඩි වෙලා තියෙනවා. ඉතින් ඕකෙන් ඔය ඒ දෙවෙනි ක්‍රමය තමයි මේක. එහෙම කරාම හරි බය වෙන්න දෙයක් නැහැ. හැක් වෙලා තියෙන්නේ ඔයාලා. වියදම් කරන්න තමයි සල්ලි ඇතිතරම් වැඩි වෙන්නේ. ඒක ටිකක් ඔයාලා බලලා කරගන්න ඕනේ. බය වෙන්න එපා බොරුවට ඒක හැක් වුණේ නැහැ කියලා. හරිද? දැන් ඔයාලට මම ආයෙත් තවත් එකක් බයි කරලා සල්ලි වියදම් කරලා පෙන්නන්නම්. මම දැන් මේ උඩ තියෙන ආයෙ එකක් ක්ලික් කරනවා. සල්ලි දැන් ආයෙ ඒකේ ගේ හදනවා බලන්න. දැන් ඉස්සලට වැඩි සල්ලි ගාන වැඩිද කියලා ඔයාලා බලා ගන්න ඔයාලම. දැන් වැඩි කියලා ඔයාලටම පේනවා. සල්ලි ඒ ටික වැඩි වුණා. දැන් ඉතින්
අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා මම. විශේෂයෙන්ම කියන්න කැමති PUBG Free Fire වගේ ඔන්ලයින් ගේම් හැක් කරන්න එපා මේකේ. මං හිතනවා ඔයාලට අද මං ගෙනාපු වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් යාළුවනේ ඔයාලත් හිතනවා නම් මේක වැදගත් වුණා කියලා ඔයාලගේ යාළුවන්ටත් යවන්න ෂෙයා කරලා එයාලටත් මේක ගැන දැනගන්න ගන්න. ඉතින් යාළුවනේ ඔයාලා තාමත් මාව subscribe කරලා නැත්නම් දැම්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා දැම්ම මාව subscribe කරන්න. ඔයාලා මාව subscribe කරලා තියාගත්තොත් තමයි මං වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ එකට හොඳයි කියලා හිතනවා නම් like කරන්න. මගේ මොන හරි අඩුපාඩු වගේ දැක්කනම් කමෙන්ට් කරන්න. ඉතින් යාළුවනේ මම ලබන සතියේත් මේ වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන එනවා. එහෙනම් ඔයාලට සුබ දවසක්.